සුබ දවසක් ඔයගොල්ලෝ හැම දිනෙකටම. ඉතින් ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ අපිට කල්කේ YouTube channel එකෙන් එන තවත් අලුත් වීඩියෝයක් එක. ඉතින් මේ වීඩියෝෙන් අපි කතා කරමු Discord කියන්නේ මොකක්ද? ඒ වගේම මේ ළඟදී රිලීස් වුණ අපිට කල්කේ Discord server එකට කොහොමද join වෙන්නේ සහ ඒකේ වැඩ කටයුතු කරන් යන්නේ කොහොමද කියලාත් අපි මේ වීඩියෝ එකේදී කතා කරනවා. ඉතින් මේ වීඩියෝ එක ගැන ප්‍රධානම හේතුව උනේ ගොඩක් අය දන්නේ නැහැ මොකද්ද මේ Discord කියන්නේ කියලා. ඒ වගේම මගේ Discord server එක රිලීස් කරාම මම ඒකේ link එක share කරා. එතකොට හුඟක් අය මගෙන් මොකද්ද මේ Discord, ඒ වගේම කොහොමද මේ Discord server වලට join වෙන්නේ කියලා. ඉතින් අද දිනේ ඒකට පිළිතුරක් විදිහට තමයි අද මේ වීඩියෝ එක මම අරන් එන්නේ. ඉතින් මේ වීඩියෝ එක කලින් මතක් කරනවා ඔයගොල්ලෝ තාම අපිට KLK YouTube channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා අපිට KLK YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම bell icon එකේ all option දාගත්තොත් ඔයාලට පුළුවන් මම වීඩියෝ එකක් දාමු සැනින්වත් ගාවරම notification එකක් ගන්න. එහෙනම් ඉතින් වැඩි කතා නැතුව යමු අද වීඩියෝ එකට. හරි, මොකද්ද මේ Discord කියන්නේ? Discord කියන්නේ WhatsApp, Telegram වගේම තවත් එක් messaging platform එකක්. ඉතින් WhatsApp, Telegram එකේ කරන, ඒ කියන්නේ යාළුවොත් එක්ක message කරන්න, voice call ගන්න සහ video call ගන්නත් අපිට මේ Discord platform එකේදී පුළුවන්කම තියෙනවා. ඒ වගේම අපිට යාළුවෝ එකතු කරගෙන group හදාගෙන chat කිරීමේ හැකියාවත් මේ Discord වල අපිට බලා ගන්න පුළුවන්. ඔයාලා බලනවා ඉතින් දැන් Telegram, WhatsApp සහ Discord අතරේ මොකද්ද මේ තියෙන වෙනස කියලා. ඉතින් Telegram, WhatsApp වලට වඩා Discord වල ටිකක් advanced messaging platform එකක්. ඒ කියන්නේ මුලින්ම app එකට යන කෙනෙක් ටිකක් අමාරුයි මේකේ කරන්න තියෙන දේවල් අඳුරගන්න. ඉතින් Discord කියන්නේ අර දෙකටම වඩා ටිකක් advanced messaging platform එකක්. ඉතින් ඔයා Android user කෙනෙක් නම් ඔයාලට පුළුවන් Play Store එකෙන් ලේසියෙන් Discord app එක දාගන්න. ඔයා Apple user කෙනෙක් නම් ඔයාලට පුළුවන් Discord App Store එක හරහා Discord app එක දාගන්න. ඉතින් ඔයා Windows පාවිච්චි කරන කෙනෙක් නම් ඔයාලට පුළුවන් Windows version එක දාගන්න මේ Discord app එකේ. හරි, ඉතින් Discord app එක මුලින්ම open කරාම මෙන්න මේ විදිහට තමයි එන්නේ. ඉතින් දැනට ඔයාලට account එකක් තියෙනවා, ඔයාලට පුළුවන් log වෙන්න. එහෙම නැත්නම් ඔයා අලුත් account එකක් මේකේ හැදීමේ හැකියාව තියෙනවා. ඉතින් මම අද ඔයාලට පෙන්නන්න ඕන නිසා අලුත් account එකක් මේකේ හදලා පෙන්නන්න. ඉතින් මම යන්නේ මුලින්ම register එකට යන්න. register එකට ගිහලා ඔයාලට පුළුවන් ඔයාගේ phone number එක දීලා account එකක් හදන්න. එහෙම නැත්නම් ඔයාගේ email එක දීලා ඔයාලට පුළුවන් account එකක් හදන්න. ඉතින් මෙතනින් විදියට normal විදියට ඔයාලට පුළුවන් ඔයාගේ දත්ත තොරතුරු දීලා මේක account එක හදාගන්න. ඉතින් මම දැන් ටක් කරලා මේ account එක හදාගෙන යන්න. account එක හදාගෙන ආවහම ඔයාලට මුලින්ම මෙන්න මේ විදිහට තමයි වැටෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මෙතන මේ create my own ගිහලා ඔයාටම කියලා ඕනනම් Discord server එකක් හදාගන්න. ඉතින් මම මේක දැන් close කරලා දානවා. හරි, ඉතින් Discord app එකට මුලින්ම ආවහම ඔයාලට මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි, දැන් අපි බලමු කොහොමද අපේ Discord server එකට ලේසියෙන්ම join වෙන්නේ කියලා. ඉතින් ඔයාලට තියෙන්නේ මේ video description එකට යන description එකේ ඇති මුලින්ම join our Discord කියලා link එක. ඔයාලට තියෙන මේ link එක touch කරන්න. ඉතින් link එක touch කරාම ඔයා මේ ඔයාගේ default web browser එක open වෙලා load වෙන්න ගනි invite link එක. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ එතන accepted invite කියන එක ලබා දෙන්න. ලබා දී එතකොටම auto ඔයාගේ Discord app එක open වෙවි. එතනින් ඔයාලට එතනිනුත් accepted invite ලබා දීලා ඔයාලට පුළුවන් අපේ Discord server එකට join වෙන්න. ඉතින් මම මේ පිළිබඳව short video එකක් දාලා ඉතින් ඔයාලට පුළුවන් අපේ channel එකට ගිහලා මේ video එක බලන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මේ link එක copy කරගන්න. ඉතින් copy කරගෙන ඊට පස්සේ ඔයා කරන්න ඕනේ මෙතන තියෙන plus mark එක. මේ plus mark එක click කරන්න. plus mark එක click කරලා ඔයා කරන්න ඕනේ මෙතන මේ join friend on Discord කියන එක click කරන්න. ඉතින් ඔයාලට පුළුවන් මේ invite link එක මෙතන මේ විදිහට paste කරන්න. paste කරලා මෙතන මේ join කියන එක ලබා දෙන්න. join කියන එක ලබා දුන්නාම ඔන්න ඔය විදිහට ඔයාලට වැටේ window එකක්. මෙතනින් ඔයා accepted invite කියන එක ලබා දෙන්න. accepted invite කියන එක ලබා දුන්න ගමන් ඔයාලට පේනවා ඔයා අපේ server එකට join වුණා. හරි, ඉතින් server එකට ආපු ගමන්ම ඔයාලට මේකේ කිසිම දෙයක් කිරීමට හැකියාවක් නැහැ. ඒ කියන්නේ message කරන්නවත්, video link share කරන්නවත් ඔයාලට මේකේ හැකියාවක් නැහැ. ඉතින් ඔයා මුලින්ම කරන්න ඕන මේ server එකේ member role එක ලබා ගන්න එක. ඉතින් member role එක ලබා ගන්න ඔයාලට කරන්න තියෙන්නේ මෙතන මේ server verified කියන channel එකට යන්න. server verified කියන channel එකේ මෙතන ඔයාලට පුළුවන් බලා ගන්න හරි ලකුණක් තියෙනවා. මේක උඩ එකපාරක් touch කරන්න. එකපාරක් touch කරගමන් මෙන්න මේ විදිහට ඔයාලට window එකක් open වෙනවා. මෙතනින් ඔයා verify කියන එක ලබා දෙන්න. ඉතින් verify phone කියන එක ලබා දුන්නාම ඊට පස්සේ ඔයාලට මෙතනින් ඔයාගේ number එක ගහන්න වෙනවා. ඉතින් ඊට පස්සේ මම මෙතන මගේ number එක ගහන්නම්.
ඊට පස්සේ ඔයා next ලබා දුන්නාම ඔයාගේ ෆෝන් එකට කෝඩ් එකක් එවි. ඉතින් ඔයාලට තියෙන්නේ ඊළඟට මේ කෝඩ් එක මෙතන ටයිප් කරන්න. හරි කෝඩ් එක ටයිප් කරාන් පස්සේ ඔයාට ඒ වගේ පාස්වර්ඩ් එක මෙතනට ලබා දෙන්න. ඉතින් ඔයාලට තියෙන්නේ කලින් ලබා දීපු පාස්වර්ඩ් එකම මෙතනට ලබා දෙන්න. හරි ඉතින් ඔයාලා එතන කලින් පාස්වර්ඩ් එක දීලා එන්ටර් කරාම ඔයාලට මෙන්න මේ ආයි ඔයාලගේ නම්බරේ තියෙන තැනට එනවා. ඉතින් ඔයාලා තියාගෙන තියෙන එතන උඩම තියෙන කතිරේ ක්ලික් කරලා ඒක ක්ලෝස් කරලා දාන්න. ඊට පස්සේ ඔයා කරන්න ඕන යන්න නැවතත් server verified කියන channel එකට. server verified කියන channel එකට ගිහිල්ලා ඔයා මෙතන මේ තියෙන හරිය එකපාරක් ටච් කරන්න. හරි එකපාරක් ටච් කරාම නැවතත් ඔයාලට අර වින්ඩෝ එකම එනවා. එතනින් ඔයාලට තියෙන්නේ I have read and agree the rules කියන එක දාලා මේ විදිහට complete කරන්න. complete කර ගමන් ඔයාලට මෙන්න මේ විදිහට තමයි ආයෙ අතෙන්ටම වැටෙනවා. ඊට පස්සේ මේ විදිහට එක හරියක් ක්ලික් කරන්න. එක හරියක් ක්ලික් කර ගමන් ඔයාලට බලා ගන්න පුළුවන් එතන මේ හරිය නිල් පාට වෙනවා. නිල් පාට වෙනවා. ඉතින් මේ විදිහට නිල් පාට වුණාම ඔයාලට බලා ගන්න පුළුවන් අපේ Discord server එකේ අනිත් channels සේරම ඔයාලට මේ විදිහට unlock වෙලා තියෙනවා. ඉතින් අපි දැන් බලමු මේ server එක ගැන මම පොඩි හැඳින්වීමක් කරන්නම්. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට මේක server එක මේ විදිහට screen එක වම් අත පැත්තට මේ විදිහට swipe කරලා server එකේ ඉන්න botලා සහ දැනට ඉන්න online ඉන්න members ලා ටික මේ විදිහට බලා ගන්න. ඒ වගේම මේ විදිහට ඕනම කෙනෙක් උඩ ඕනම member කෙනෙක් උඩ මේ විදිහට click කරාම ඔයාට බලා ගන්න පුළුවන් එයා දැනට ඉන්න රෝල් එයාට ලැබිලා තියෙන රෝල් සහ එයාගේ විස්තර ඔයාට බලා ගන්න පුළුවන්. ඉතින් දැන් ඔයාගේ නම උඩ ක්ලික් කරාම ඔයාට දැනට ලැබිලා තියෙන රෝල්ස් ටික බලා ගන්න පුළුවන්. ඉතින් දැන් මම මේ විදිහට ඔයාලට පෙන්නන්නම් ක්ලික් කරලා. ඉතින් ඕනම කෙනෙක් සර්වර් එකට ජොයින් වෙද්දිම එයාට ලැබෙන්නේ member role එක. ඉතින් member role එක නැතුව මේ සර්වර් එකේ මැසේජ් කිරීමට හෝ link share කිරීමට හැකියාවක් ලැබෙන්නේ නැහැ. හරි ඉතින් අනිත් මේ ඔයාට පුළුවන් මේක නැවතත් දකුණු අත පැත්තට swipe කරාම මේකේ තියෙන channel සහ category ටික මේ විදිහට ඔයාලට බලා ගන්න. මේ උඩම තියෙන server status කියන category එක. ඒ වගේ මේක යටතේ ඔයාලට බලා ගන්න පුළුවන් all members සහ bot කියලා මේ විදිහට channels තුනක් තියෙනවා. ඉතින් මේකේ දැනට members ලා 14ක් ඉන්නවා. ඒ වගේම bot ලා 8ක් ඉන්නවා. ඉතින් මේ දෙකම එකතු වෙලා තමයි උඩ ඔයාලට all members කියලා බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ තියෙන welcome කියන category එක. welcome කියන category එක යටතේ මේ විදිහට join and leave කියලා තියෙනවා. server එකට join වෙන සහ leave වෙන අය ඔයාලට මෙතනින් බලා ගැනීමට හැකියාව තියෙනවා. ඊළඟට ඔයාලට බලා ගන්න පුළුවන් server rules කියන channel එක. ඉතින් අනිවාර්යෙන්ම ඔයා server එකට ආපු ගමන් මේ rules ටික එකක් කියවලා මේ rules වලට අනුව අපේ server එකේ කටයුතු කරන්න. එහෙම කටයුතු කරන්නේ නැති අය අනිවාර්යෙන්ම server එකෙන් ban කරනවා. ඒ වගේම තුන්වෙනියට ඔයාලට බලා ගන්න පුළුවන් server link කියන channel එක. ඉතින් මේ link එක ඔයාලට පුළුවන් ඔයාගේ යාළුවන්ට share කරලා අපේ server එකට ඒගොල්ලත් join කරගන්න. ඉතින් මේක මට කරන ලොකු උදව්වක්. තාම members ලා 14යි ඉන්නේ. මට ඔයාගේ සහාය ඕන මේ Discord server එක grow කරගන්න. ඊට පස්සේ තියෙනවා welcome to LK කියලා කැටගරි එකක්. ඒක යටතේ ඔයාලට බලා ගන්න පුළුවන් about you කියලා තියෙනවා. මේකේ තියෙන්නේ ඔයාලගේ පොඩි විස්තරයක් මේකට ඉදිරිපත් කරන්න. ඒ කියන්නේ ඔයා YouTuber කෙනෙක්ද, ඔයා graphic designer කෙනෙක්ද, ඔයා logo designer මේ විදිහට ඔයාගේ පොඩි විස්තරයක් මේකට ඇතුළත් කරන්න. ඉතින් ඔයාලට පුළුවන් මේකට ඔයාගේ විස්තරයක් ඇතුළත් කරන්න. ඉතින් ඔයා YouTube එකේ අපේ server එකේ YouTube links ඔයාගේ content share කරන්න කලින් අනිවාර්යයෙන්ම ඔයාගේ පොඩි විස්තරයක් මේකට ඇතුළත් කරලා ඉන්න. ඊළඟට තියෙන්නේ roles කියන කැටගරි එක යටතේ get your roles කියන option එක. මේකදී ඔයාලට පුළුවන් ඔයා වැඩියෙන් ඔයා logo designer කෙනෙක් නම් ඔයාලට පුළුවන් logo designer role එක තෝරගන්න. ඒ වගේම video editor, photo editor කියලා තව roles දෙකක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් තාම roles 3යි තියෙන්නේ. server එක අලුත් තාම මේ ළඟදී තමයි server එක හැදුවේ. ඉතින් ඔයාලට පුළුවන් මේ යට තියෙන colors 3ක් ඔයාලට පුළුවන් මේ එක color එකක් තෝරගන්න. ඒ කියන්නේ ඔයා දැන් මේ තුනටම ඔයා කැමති නම් ඔයාලට පුළුවන් මේ විදිහට තුනම මේ විදිහට select කරන්න. select කරලා නැවතත් ඔයා මෙතන members ළඟවට ගිහිල්ලා ඔයාගේ නම ඉස්සරින් මේ විදිහට click කරාම ඔයාලට බලා ගන්න පුළුවන් අලුතෙන් roles 3ක් ඔයාලට add වෙලා තියෙනවා. මුලින්ම තියෙන member role එක, logo designer, photo editor සහ video editor කියන තවත් අමතර roles 3ක් add වෙලා තියෙනවා. ඔයාලට බලා ගැනීමට හැකියාව තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙතනින් කැමති එකක් හෝ තුඩම උනත් ඔයාලට මෙතනින් තෝරගන්න. ඉතින් ඉදිරියේදී තවත් roles ගොඩක් ඔයාලට මේ server එක තුලදී බලා ගන්න පුළුවන්. තාම server එක මම හදාගෙන යන ගමන් තමයි තියෙන්නේ. හරි ඉතින් ඊළඟට එන්නේ after tech LK කියන category එක යටතේ my content කියන එකට. my content එකේ ඔයාලට message කිරීමට හැකියාවක් නැහැ. මේකෙදී වෙන්නේ මම වීඩියෝ එකක් අප්ලෝඩ් කර ගමන් ඔයාලට මේ my content කියන channel එකට ඒ වීඩියෝ එක වැටෙනවා. ඔයාලට පුළුවන් මෙතනින් ගිහිල්ලා ඒ වීඩියෝ එක බලන්න.
හරි ඊළඟට තියෙන්නේ announcement කියන channel එක. ඉතින් announcement කියන channel එකේදී after technical YouTube channel එක සහ Facebook Instagram ඒ page වලත් විශේෂ දේවල් විශේෂ announcement වගේ දේවල් තමයි මේ channel එකට මම දාන්නේ. හරි ඉතින් ඊළඟට තියෙනවා media category එක යටතේ other links YouTube links gallery සහ photography කියලා කොටස් කරලා channels ටිකක්. ඉතින් ඔයාලට පුළුවන් මේ other links කියන channel එකට ඔයා එදිනෙදා හොයාගන්න සුපිරි software වල link ඒ වගේම games apps වල links වගේ දේවල් මේකට share කරන්න. ඒ වගේම ඊළඟට තියෙනවා YouTube links කියන එකක්. ඉතින් ඔයාලට පුළුවන් අනිවාර්යයෙන්ම about you කියන එක මෙන්න මෙතනට ඔයාගේ පොඩි විස්තරයක් ඉදිරිපත් කරලා ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ YouTube content මේ YouTube links කියන තැනට add කරන්න. ඉතින් ඔයාලට තියෙන ඔයාගේ YouTube video එකේ link copy කරන් ආවිල්ලා මෙතනින් paste කරලා send කරන්න. ඉතින් මෙතනදී ඔයාලා දාන්න ඕන YouTube ඔයාගේ YouTube content විතරයි. හරි ඉතින් ඊළඟට තියෙන gallery කියලා channel එක. gallery කියන එකට ඔයාලට පුළුවන් ඔයා එදිනෙදා හොයාගන්න desktop සහ mobile wallpapers වගේ දේවල් මෙතනට add කරන්න. add කරලා ඒකට මේ විදිහට reaction එකක් වුණත් ඔයාලට දැමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ යන්නේ photography කියන channel එකට. එදිනෙදා ඔයා mobile phone එකෙන් capture කරන photos ඒ වගේම ඒවා capture කරලා ලස්සනට edit කරලා ඔයාලට පුළුවන් මේ photography කියන channel එකට ඒවා add කරන්න. ඊළඟට තියෙන්නේ your rank කියන category එකකට check your rank කියන එක. හරි ඉතින් check your rank කියන එකෙන් ඔයාලට පුළුවන් මෙන්න මේ code එක ගහන්න. මේ code එක මේ විදිහට ඔයාලට පුළුවන් මෙතන මේ තියෙන typing bar එකේ type කරලා මේ විදිහට send කරන්න. ඉතින් මේ විදිහට send කර ගමන් ඔයා දැනට ඉන්න rank එක ඔයාලට මේ විදිහට බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඊළඟට අපි your rank කියන එක යටතේ ඊළඟ channel එක තමයි level up කියන channel එක. level up කියන channel එකෙන් ඔයාගේ level එක ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාගේ level up වෙන ඔයාලට මෙතනින් ඒක display කරනවා. අලුත් විශේෂ role එකක් ලබා දෙනවා එක් level එකක් pass කරාම. ඉතින් ඒ role එක ලබා ගන්න නම් ඔයාට ඔයාගේ level එක හුඟක් up කරගන්න වෙනවා. ඉතින් level එක up කරන්න නම් ඔයාට කරන්න තියෙන්නේ මේ server එකේ active member කෙනෙක් විදියට වැඩ කරන එක. එහෙම වැඩ කළා ඔයාට පුළුවන් අපේ server එකෙන් ලබා දෙන විශේෂ roles තුනක් තියෙනවා. silver member, gold member සහ diamond member කියලා. ඉතින් මේ roles ලබා ගන්න. හරි ඉතින් ඊළඟට තමයි මේ server එකේ තියෙන ප්‍රධානම එකට එන්නේ අපි. ඒ තමයි chat කියන category එක යටතේ general chat කියන channel එක. ඉතින් මේ general chat කියන එකෙන් ඔයාට පුළුවන් දැනට online ඉන්න membersලත් එක්ක chat කරන්න. ඒ වගේම ඔයාට මේකෙදි කිසිම photo එකක් links වගේ දේවල් add කරන්න බෑ. ඔයාට පුළුවන් text සහ emojis විතරයි. ඉතින් photo add කරන්න තමයි මම මේ කලින් photo video වගේ add කරන්න තමයි මම මේ කලින් categorize කරලා ඔයාලට media tab කියලා category එකක් දුන්නේ. ඉතින් මේකට විතරයි ඔයාලා photos links වගේ දේවල් අදාළ channel එකට පමණක් add කරන්න. එහෙම add කර ඔයා දැන් මේකට හදිස්සි හරි links photo add කරොත් ඔයාට warning කරනවා. warn කළාත් ඔයා add කරොත් ඔයාව මේ server එකෙන් ban වෙනවා. ඉතින් ඒක නිසා මුලින්ම rules ටික කියවලා ඒ rules වලට අනුව මේ server එකේ කටයුතු කරන්න. ඉතින් මේ tutorial media යටතේ තියෙන downloads link කියන channel එකට මගේ channel එකේ මම එක එක ඔයාලට බලන්න පුළුවන් photo editing tutorial එහෙම කරද්දි ඒවල මම use කරන photos වල download link ඒ වගේම software වල download link වගේ තමයි මේ downloads link කියන channel එකට දාන්නේ. ඊළඟට අපිට තියෙන්නේ live කියන category එකට දෙන live streams කියන category එක channel එක. ඉතින් මේ channel එකට ඔයාලට message කිරීමට හැකියාවක් නැහැ. ඉතින් ඔයාගේ YouTube channel එකේ live stream එකක් කරනවා නම් ඔයාලට පුළුවන් මාව පෞද්ගලිකව දැනුවත් කරලා ඔයාගේ live stream link එකත් මේ live stream කියන channel එකට add කරගන්න. ඊළඟට තියෙන්නේ voice channels කියලා category එකක් තියෙනවා. ඒක යටතේ තියෙනවා help voice 1 voice 2 voice 3 සහ voice 4 කියලා. ඉතින් help කියන එකට ඔයාලට පුළුවන් මේ විදිහට join වෙන්න. help කියන එකට join වෙලා ඔයාලට පුළුවන් Discord එකේ ඔයාලට දන්නේ නැති දේවල් වගේ දේවල් මේකේ ඉන්න members ලගෙන් අහගන්න. ඒ වගේම ඔයාලට පුළුවන් මේ voice 1 2 3 4 කියන voice channels වලටත් join වෙන්න. ඉතින් voice 1 එකට join වුණොත් ඔයාලට තප්පරයකට KB 8යි කැපෙන්නේ. voice 2 එකට join වුණොත් ඔයාලට තප්පරයකට KB 16යි කැපෙන්නේ. ඔයා voice 3 කියන එකට join වුණොත් තප්පරයකට KB 32ක් කැපෙනවා. ඒ වගේම ඔයා voice 4 එකට connect වුණොත් ඔයාලට තප්පරයට KB 64ක් කැපෙනවා. ඉතින් ඔයාගේ data අඩු වෙලාවක ඔයාලට පුළුවන් voice 1 2 මේ විදිහට තෝරගෙන මේකේ join වෙන්න. ඉතින් ඔයාලට මේ විදිහට voice එක උඩ click කරාම ඔයාලට උඩින් බලා ගන්න පුළුවන් මේකේ කොච්චර කැපෙනවද කියලා. මේ විදිහට ඔයාලට පුළුවන් මේ බලා ගන්න. අපි දැන් බලමු කොහොමද voice එකට join වෙන්නේ කියලා. ඉතින් voice එකට join වෙන්න ඔයාලට තියෙන අදාළ voice එක උඩ මේ විදිහට එකපාරක් touch කරන්න. touch කරලා මෙතන මේ තියෙන join voice කියන එක එකපාරක් click කරන්න. click කරා ඔයාලා අහන්න විදිහට enable all
overlay කියලා. ඔයාලට පුළුවන් ඕනනම් මෙතනදී මේකේ overlay එක enable කරගන්න. දැන් enable කරගන්න යන්නේ නැහැ. මෙතන මේ no thanks කියන එක ලබා දෙනවා. හරි ඉතින් voice connect වුණාම ඔයාලට මෙතන යටින් බලා ගන්න පුළුවන් icon set එකක් වැටිලා තියෙනවා. මුල්ම icon එකෙන් ඔයාලට පුළුවන් ඔයාගේ video on off කරන්න. දෙවෙනි icon එකෙන් පුළුවන් ඔයාගේ phone screen එක share කරන්න. තුන්වෙනි icon එකෙන් ඔයාලට පුළුවන් mic on off කරන්න. ඒ වගේම හතරවෙනි එකෙන් ඔයාලට පුළුවන් ඔයාගේ speaker එකට හෝ head එකට මේ විදිහට ඇහෙන් out එක change කරගන්න. අන්තිමට තියෙන එකෙන් ඔයාලට පුළුවන් මේ voice එකෙන් disconnect වෙලා එන්න. හරි දැන් උඩ බාර් එකට ගියොත් ඔයාලට කොනෙන් බලා ගන්න පුළුවන් මේ headset එක icon එක. ඉතින් මේ headset එක icon එක ඔයාට පුළුවන් ඇතුලේ ඉන්න අය කතා කරන ඒවා ඔයාට ඇහෙන්නේ නැති වෙන්න මේක ඇතුලේ මියුට් කරගන්න. ඒ කියන්නේ ඔයා සහ තවත් ඉන්න අපි හිතමු මෙතන තව 4-5 දෙනෙක් කනෙක්ට් වෙලා ඉන්නවා. ඉතින් ඒගොල්ලෝ කතා කරන ඒවා ඔයාට ඇහෙනවා. ඉතින් ඔයාට ඕනම් පුළුවන් ඒගොල්ලෝ කතා කරන ඒවා ඇහෙන්නේ නැති වෙන්න ඔයාට පුළුවන් මෙතන මේක මේ විදිහට මියුට් කරලා දාන්න. මියුට් කරාම ඔයාට එයාලා කියන කිසිම දෙයක් එයාලා ඇතුලේ කතා කරන කිසිම දෙයක් ඔයාට ඇහෙන්නේ නැහැ. ඊළඟට තියෙන music time කියන කැටගරි එක යටතේ music commands කියලා. ඉතින් music commands ඒ කියන්නේ ඔයාට පුළුවන් මේ channel එක ඇතුලේදී ඔයා කැමතිම සින්දු අහන්න. ඉතින් ඒකට ඔයා කරන්න ඕන මුලින්ම join වෙන්න ඕන මේ music කියන voice එකත් එක්ක. මේ විදිහට music කියන voice එකට join වෙන්න. ඉතින් ඔයාලට මේකෙදි කතා කරන්න permission ලැබෙන්නේ නැහැ. ඒ කියන්නේ speak කරන්න ඒ කියන්නේ mic on කරන්න ඔයාලට permission ලැබෙන්නේ නැහැ. මේකෙදි ඔයාලට සින්දු අහන්න තියෙන්නේ. ඉතින් ඒ අහන්න විතරයි ඔයාලට පුළුවන්. කතා කිරීමට මේක කිසිම හැකියාවක් නැහැ. ඊට පස්සේ ඔයා කරන්න ඕන music commands වලට යන්න. sorry music commands වලට කලින් ඔයා යන්න ඕන මෙතන මේ bot commands කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. groovy bot කියලා තියෙනවා. ඉතින් මෙතනින් ඔය bot control කරන commands සියලුම commands ටික ඔයාලට මෙතන බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා නිකන් ඉඳලාක මේ පොඩ්ඩක් මේවා test කරලා බලන්න. ඉතින් මේ bots command type කරන්නේ මෙන්න මෙතන මේ තියෙන music commands කියන channel එකේ. ඔයාලට කැමති සින්දුවක් මේකේ play කරගන්න ඔයාලට පුළුවන්. මෙන්න මේ පොඩි ඉරි කැලලත් එක්ක මෙතන type කරන්න ඕන play කියලා type කරලා space එකක් තියලා ඔයාට අවශ්‍ය සින්දුව ඔයාට පුළුවන් මෙතන ඊට space එකක් තියලා ඒ සින්දුවේ නම මෙතන type කරන්න. හරි ඉතින් ඔයාට මේ විදිහට type කරලා ඔයාට මේක send කරන්න තියෙන්නේ. send කරාම ඔයාට මේ විදිහට බලා ගන්න පුළුවන් bot message එකක් එවනවා now playing කියලා. මෙන්න මේ විදිහට ඔයාලා දැන් ඇහෙනවා ඇති මේ විදිහට සින්දුව. ඉතින් ඔයා voice එකෙන් අයින් යනවා නම් ඔයාට පුළුවන් මේ ඉරි කැලලත් එක්ක මෙතන disconnect කියලා type කරන්න. disconnect කියලා type කරලා send කරන්න. ඊපස්සේ ඔයාට voice එකෙන් disconnect වෙන්න. හරි ඉතින් ප්‍රධාන වශයෙන් ඔන්න ඔය ටික තමයි අපේ server එකේ දැනට අපි හදලා තියෙන්නේ. ඉතින් ඉදිරියේදී මේකට තවත් අලුත් channels categories සහ අලුත් roles ඔයාට බලා ගැනීමට හැකි වේවි. ඉතින් එක මිල්ලිම වලට කරන්න තියෙන්නේ මේ link එක පුළුවන් තරම් share කරලා අපේ Discord server එකට තවත් කට්ටිය add කරගන්න. හරි ඉතින් ඔන්න ওই දේවල් ටික තමයි අද දවසේදී ප්‍රධාන වශයෙන් මට ඔයාලට කියලා දෙන්න ඕන උනේ. ඉතින් මේකේ අනිත් දේවලුත් ඔයා පොඩ්ඩක් නිකන් ඉන්න වෙලාවට ටච් කරලා බලන්න මොනවද වෙන්නේ කියලා. ඉතින් මං හිතනවා අද මම මේ කියලා දීපු කාරණු වලින් පොඩි හරි අවබෝධයක් එන්න ඇති මොකද්ද මේ Discord කියන්නේ කියලා සහ කොහොමද Discord server එකට ලේසියෙන්ම join වෙන්නේ කියලා. ඉතින් මම ඔයගොල්ලන්ගෙන් පොඩි ඉල්ලීමක් කරනවා. පුළුවන් තරම් මේ Discord link එක share කරලා අපේ Discord server එකට කට්ටිය add කරගන්න. ඒ වගේම මේ වීඩියෝ හොඳ නම් වීඩියෝ එකට like එකක් දාන්න. ඔයගොල්ලන්ගේ Discord නොදන්න යාළුවන්ට අනිවාර්යෙන් වීඩියෝ එක share කරන්න. ඉතින් Facebook Instagram වගේ social media platform වල ඉන්නවා නම් අනිවාර්යෙන්ම Aftertech LK page එක follow කරන්න කරන්න එපා. මේ විදිහේ වීඩියෝස් දිගටම බලන්න කැමති නම් අනිවාර්යයෙන්ම Aftertech LK YouTube channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. එතකොට මම දාන වීඩියෝස් එකක්වත් මග නොහැර ඔයාට බලීමේ හැකියාව තියෙනවා. එහෙනම් ඉතින් මේ විදිහට තවත් අලුත් වීඩියෝ එකක් ළඟදීම හමු වෙමු.